පත්තිනි දේව කන ලව්ව ශ්‍රවණය කරන ඔබටත් ගැබිනි මාතාවන්ටත් කුඩා දරුවන්ටත් උතුම් වූ පත්තිනි මෑණියන් වහන්සේගේ ආශිර්වාදය, ආරක්ෂාව, ඇල්ම බැල්ම රැකවරණය සැලසේවා. අපල උපද්‍රව දුරු වේවා. ලෙඩ දුක් කරදර බාධක දුරු වේවා. කායික පීඩා මානසික පීඩා දුරු වේවා. 90ක් රෝග, 90ක් ව්‍යාධි, 203ක් අන්තරාදී සියල්ල විපසම වෙනසේක්වා. සාදු සාදු සාදු. ආයු රක්ෂා ආයු බෝ වේවා. අපරිමිත දයානුකම්පා පූර්වකව මේ නරලොව සත්වයින්ගේ ඉෂ්ඨාභිවෘද්ධි වර්ධනය කෙරෙමින් වැඩ වාසය කරන්නා වූ සිද්ධ මధుරමාල පත්තිනි දිව්‍යාංගනා උන්වහන්සේට කියා සැලකර සිටින කන්නලව්ව දිවැස් එළියේ දිවැස් කරුණාවට ගෙන බලා වදාරා ඔබ දිව්‍යාංගනා උන්වහන්සේගෙන් භක්ති ප්‍රණාමයෙන් අයද සිටින්නා වූ සකලාභිමර්ථයන් ඉෂ්ට සිද්ධ කර දී වදාරන සේක්වා. සිද්ධ පත්තිනි දිව්‍යාංගනා උන්වහන්ස ඔබ වහන්සේ දිව්‍යාංගනා උන්වහන්ස මේ ලොව සත් වාරයක් පහළ වූ හෙයින් සත්පත්තිනි යන නමකින් 12 වාරයක් පහළ වූ හෙයින් 12 පත්තිනි යන නමකින්ද ප්‍රසිද්ධ වැඩ වාසය කරන්නා වූ සත්‍යානුභාවයෙන් ඔබ වහන්සේට සැලකර සිටින්නා වූ මොවුන්ගේ සකල උවමනාවන් සාධනය කර දී වදාරන සේක්වා. තවද විපුල ගුණ දසත හැර සකල ධන මවිත කර දෙමට මලෙන් ගිනි කඳෙන් නයි කඳුලෙන් විදුලියෙන් පිණි බින්දුවෙන් සිඟා රැල්ලෙන් මවිත අඹෙන් සලු පොටෙන් නුග පත්‍රයෙන් කදුරු පොත්තෙන් හෙනෙන් උපත ලැබ ඉර්ධිමත් දිව්‍ය ඥාන වික්‍රමයෙන් සුර ලොවින් අසුර ලොවට වරන්ගෙන අසුර ලොවින් නාග ලොවට වරන්ගෙන නාග මාණික්‍යයක් තරාගෙන පුන් කලසක් ශ්‍රී හස්තයේ ලබාගෙන නවගමු හිමි දේව මාලිගාවට අධිපති ඔබ දිව්‍යාංගනාවන් වහන්සේගේ බල වික්‍රම බලනුවස් දෙදෙව්ලොවට අධිපති ශක්‍ර දිව්‍ය රාජයෝ එව් කොස්කණුවේ දළුවැද දෙදුමා පළගන්ට වරන් දුන්නා. සත්‍යවාදී සැබෑවී නම් ඒ සත්‍යානුභාවයෙන් ඔබ වහන්සේට සැලකර සිටින කන්නලව්ව දිව සවනටගෙන මොවුන්ගේ අභිමතාර්ථයන් සාධනය කර දෙන සේක්වා. තවද ඔබ දිව්‍යාංගනාවුන් වහන්සේගේ රුවන් සළඹ සත් නමක් මැදගොඩ ඇල්ලට ඇලි කිඹුල් වාහනයට පිට වැඩම කරවා මැදගොඩ ඇල්ලේ කිලි පුද ගන්ට වරන් දුන් සත්‍යානුභාවයෙන්ද ඔබ දිව්‍යාංගනාවුන් වහන්සේ අඳුන්ගිර පර්වතය පිට තපස් රකිනු දුටු ශක්‍ර දේවේන්ද්‍රයන් පත්තිනියගේ තද බල මිහිසිතා මහලු වේශයකින් වෙතට පැමිණ නගණ්ඩියනි මට දානයක් දෙවයි සැලකර තැනේදී කුමන දානයක් දැයි අහ වදාරා අඳුන්ගිර පයින් මඩ කර දියෙන් ගිනිගෙන බොජුන් තනා දෙවැයි කී තැනේදී සිනා පහළ කර සත්‍යක්‍රියාවෙන් චිත් එකඟ කර අඳුන්ගිර පයින් මඩ කර සුවඳ හැල්හිස පස්වා සත් පැයක් ඇතුළත එදන් පිස දුන් තැනින් ඔබ දිව්‍යාංගනාවුන් වහන්සේට සැලකර සිටින මොවුන්ගේ සියලු අධිෂ්ඨානයන් ඉෂ්ට කර දී වදාරන සේක්වා. තවද පුරාණ කලක නාග රජුන් මව්පියන් වූ සිද්ධ පත්තිනි දිව්‍යාංගනාවුන් වහන්ස පෙර දිවැස් දුටු බලෙන් හිමිතුමන් මැරූ රොසින් සැඩ වරන් පණි රජුන් තෙත මකා ප්‍රතාප සුගන්ධයෙන් දිලිරුවන් තෙදින් පෙර මේ කපට මේ ශ්‍රී ලංකා ද්වීපයට මන් තොණ්ඩු පුරට කැළිය පුරයට නුවරට නවගමුවේ හිමි දිවි මාලිගාවට යාතින්ම දිවැස් කරුණාකර වැඩ වදාරන්නා වූ. සිද්ධ පත්තිනි මధుරමාල දිව්‍යාංගනා උන්වහන්සේට දොහොත් මුදුනේ තබා වඳිමින් කියා සිටින කන්නලව්ව දිව නෙතින් බලා දිව කනින් අසා මොවුන්ගේ සකල අභිමතාර්ථයන්ම අද මෙවෙලේ පටන් සාධනය කර දී වදාරන සේක්වා. තවද මොවුන්ට වැඳී වැළඳී එන්නා වූ දේවී දෝෂාන්ධකාරයන්ද ග්‍රහ දෝෂාන්ධකාරයන්ද වින දෝෂාන්ධකාරයන්ද යක්ෂ භූත ප්‍රේත පිශාචාදීන්ගෙන් වැඳ පැමිණියා වූ දෝෂාන්ධකාරයන් දැස් වහ කට වාහිත්වා දෝෂාන්ධකාරයන්ද වාතය පිතේ ශ්ලේෂ්මාව යන ත්‍රිදෝෂයන්ගෙන් වැඳ පැමිණියා වූ දෝෂාන්ධකාරයන්ද මෙකී නොකී සකල දෝෂාන්ධකාරයම ගසා දුරුවන් කර දී සුභ සෙත් ශාන්තියකින් සලසා දී වැඩ වදාරන සේක්වා. ඔබ කීර්ති පස්වහන් දහසක් ආයු බෝ වේවා, ආයු බෝ වේවා, ආයු බෝ වේවා. උතුම් වූ පත්තිනි මෑණියන් වහන්සේගේ දේව කන්නලව්ව ශ්‍රවණය කරන ඔබටත් ඔබගේ පවුලේ සියලු දෙනාටත් උතුම් වූ පත්තිනි දිව්‍යාංගනාවුන් වහන්සේගේ ආශිර්වාදය ආරක්ෂාව සැලසේවා..